පටන්ගනි මාව හොඳ දැහෙනවනේ නේද? ගැටලුවක් නැහැනේ. මේ අපි ගිය සතියේ සිංහල වලට ඔයාලට මතක ඇති මේ ඡේදයකට සවන් දුන්න ඔයාලා නේද? ඡේදයකට සවන් දුන්න අර සුරීගේ ඡේදය ඒක ඔයාලා හෝම්වර්ක් කරන්න ඇති. මම ඒ ටික බලන්නම්. සමහර ෆොටෝස් දාලා තිබුණා. සමහරගේ මම බැලුවා. ඒ වගේම සිංහල වලට අර මගේ රට ටියුට් එක මගේ රට ටියුට් එක මේ ගණිතු නැති දරුවන් පම ඒක දැම්මා නේද? ඔයාලට ඕනනම් print out ගන්න දැම්මා. කවුරුරි ඒක ගන්න බැරි වුණා නම් මට message එකක් දාන්න. ඔයාලට දැන් මම ටියුට් එවනවනේ. ඒ එවනකොට ඒ ටියුට් එක මම ඔයාලට එවන්නම්. ගන්න බැරි වෙච්ච අය විතරයි මට මැසේජ් එක දාන්න. හොඳේ. හරි. ඊළඟට අපිට මේ ඒ පාඩම තමයි තියෙන්නේ. රයිට්. ඊට පස්සේ අපිට ඔන්න අද තියෙනවා අලුත් පාඩම. ඊට කලින් අපි අසාලේවීම ලියලිමු නේද? හරි. අසාලේවීම අපිට දෙන්නේ අර ටියුට් එකේ තිබෙන කවි පන්තිය. තේරුණාද? ඒ කවි වලින් තමයි අද අසාලේවීම ඔයාලට දෙන්නේ. හොඳයි අපි එහෙනම් අපි අංක පහක් දාලා ලියමු අද ලේසි වචන දෙන්නේ. තේරුණාද? හැමෝටම ගන්න පුළුවන් පහෙන් පහ ගන්න පුළුවන් දෙයි. රයිට්. එහෙනම් අපි පොත අරගෙන ඒකට ලෑස්ති වෙමු. ඩයි. මම පෙන්නන්නේ අද මොකද? ඔයාලට මතකයි අර මගේ රට කල්පන්තිය. හොඳයි. හරිද ලෑස්තිද රෙඩි? पलमु वचन प्रमाण देवनी एक सुदु वैल सर अहेना सुदु वैल සුදු වැල්ල තුන්වෙනි වචනේ ලියන්න උස කඳු උස කඳු राइट आप बालम हतरवेणी वाचन देख हंद एलिय हंद एलिय हंद एलिय हंद किया दामने वाला हाथ की बिना हंद नहीं हंद एलिय
පහ පස්වෙනි වචන දෙක ත ඔක තපියන් තුන්වෙනි එක මොකද්ද තුන්වෙනි එක දුන්නේ උස්ස කඳු ඔව් උස්ස කඳු උස්ස කඳු සර් ඇහෙන්නේ හරියට හැමෝටම කාටද ඇහෙන්නේ නැත්තේ චිනුක්කිට සර් හොඳට ඇහෙට ඔව් අනිත් පැයෙන් හොඳට ඇහෙන චිනුක් වාගේ මොකක්ද ගැටලුවක් බලන්න පොඩි සද්ද බලන්න ආඩු කරලා දෙන්න සවුන්ඩ් එක වැඩි කරගන්න හොඳයි ආ පස්වෙනි එක පළතුරු සුවඳ පළතුරු සුවඳ පළතුරු සුවඳ හොඳයි එහෙනම් දැන් ඔයාලා බලන්න ඕන අකුරු අකුරු එකට එක ගෑවිලා නම් බැරදි නේද එකට එක ගෑවිලා නම් බැරදි එහෙම වුණොත් අපි වැරදි දාන්න වෙනවා ඒක නිසා ඒක බලන්න නැවත මකලා හදන්න ඒ වගේ තැන් තිබෙනවා නම් මකලා හදන්න හොඳයි හරි අහන්න අපි බලමු නේද ඔව් හයි සර් දුන්නේ පළවෙනි එක ඇල දොල अनिवार्य හැබැයි වැරද්ද හදලා බොරුවට හරි දාන්න එපා නේද? හොඳයි. පළවෙනි එක දුන්නේ මොකද්ද? ඇලදොල යකුල නිහිත ප්‍රමාණය තියෙන්න ඕන නේද? ඇල මූර්ධජ දොල ලියන කොට ඒ මූර්ධජ යකුල මූර්ධජ ලයන් නේද? මූර්ධජ ලයන් ඇලදොල සුදු වැල්ල एक लेसी नहीं है सुधु सुधु लिया लेसी वेल बालम ओर एवा चने इस तरह ही इंदा हरी दागन ने ओके तो इस तरह ही हरी दागन मेरे का हरी ना मेरे का हरी दागन आई सुधु वेल लाइन देखो कितने दांत तो जेने मूर्त जेने ओके ओके तूने उसका कांडू උයන රෝලේ පහළට යන්න ඕන නේද? ඔව් උස ඔන්න උස කියන විදිය කඳු කඳු දයන්න දු සංකේත කරන්න ඕන කඳු කඳු නැත්නම් කඳු වෙනවනේ ඔව් මේක සංකේත නැතුනොත් කඳු කඳු කියලා කියartifactId කියත් එකක් අමාරු සංකේත තිබුණාම තමයි උරු ශබ්දේ කඳු කඳු හොඳයි ඉලා එක තුනේ සර් මොකද්ද හඳේලිය හඳේලිය ඔව් හඳේලිය මොකක්ද අර දයන් සංජිත වෙනවා එලිය එලිය කියන්නේ කොහොමද මූර්ධජ ලයන් නේද මූර්ධජ ලයන් හඳේලිය හඳේලිය හයි එතන බලන හඳ සංයකද කියලා දැන්
හරි අවසානයේ දුන්නේ පළතුරු සුවඳ පළතුරු ලියන්නේ කොහොමද ඔන්න සමහර දේ පාස් කරනවා නේද දන්ත දෙලා යන්නේ පුතේ දන්ත දෙලා යන්නේ පළතුරු පළතුරු ඔන්න පළතුරු සුවඳ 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 ලියන කොට සංයක දයන්නේ නු සංයක දයන්නේ හොඳයි ඔව් දැන් වැරදි තිබේ නම් හදා ගන්න නේ මකල හැදුවර කමක් නැහැ නැත්නම් ඉස්සරහ ලිව්වත් කමක් නැහැ පහෙන් පහ පහෙන් පහට අපි තරු දෙකක් දෙමු පාට පැන්සලින් දා ගන්න තරු දෙකක් පහෙන් හතරට 1 ඉස්සා එකයි එක තරු පහෙන් තුනට තරු නැහැ දෙකටත් නැහැ හරි හරි එතන යටින් ඔයාලා එක වැරදි වචනයක් තුමතාවක් ලියන්නුයි හොඳද ඒක හැමදාම මම කියනවා දැන් පෞද්ගලික සතියේ ටික කියලා තියෙනවා හොඳද පෞද්ගලික සතියේ ටික දැන් ඒ කලින් ටිකේ කියලා තියෙනවා මම දැන් පන්ති පටන් ගත්තට පස්සේ ඒක බලන්න හොඳද සාමාන්‍ය පන්ති දෙන ළමයි අනිත් අය මට ෆොටෝස් එකල තියෙනවා තේරුණා ෆොටෝස් ටික ඒවල තියෙනවා මම ඒක බලනවා ඒ ගෙදර වැඩවල हसारे හොඳයි ඉතින් හයන්න ටිකක් ලොකු වැඩි නේද හසාරා නන්දේලී හයන්න ලොකු වෙන්නේ හරි හරි හයන්න හසාරේක හයන්න මකල දැන් හදාරන්න අදාල තා කවුද අපි පෙන්වන්න කැමති සෙතුන් ඈ සෙතුන් කැමති ආ සෙතුන් පෙන්වන්න සෙතුන්ගද සෙතුන්ද ආ කවුද පෙන්වන්න කැමති අනිත්‍යට පේනවා අදීෂ් ආ තේරුම් නෝ මෙන්න හොඳයි පොඩ්ඩක් දෙලිවි බලමු අපි වැරදි මොකද කියන්නේ දැන් තුන අදීෂ් තත් තිනෝ ඔක්කෙන් තින්නේ පේන්නේ නැහැ ස ස අදීෂ් තත් පහෙන් තුනේ හරි දෙලිවි කොට පෙන්නන්න දැක්කේ නැව හරි කමන්න දැන් අපි ගියා ඉතින් सिंगल पाड़मे कथांदर नगेल पे कथांदर ඒක සරලද කියලා දෙන්න යන්නේ. ඒකේ ටියුට් එක ඔයාලට ලැබෙනවා. හොඳේ දැන් අද මම ඒක කියලා දුන්නාට පස්සේ ටියුට් එක මම පෝස්ට් කරලා එවන්න ඕන නැත්තම් ඔයාලට ගන්න පුළුවන්. හරි. එතකොට ඒකේ වැඩ ටිකක් තියෙනවා. ඊට කලින් අපි කතන්දරේ බලමු නේද? හොඳයි. එහෙනම් ඔන්න හැමෝම බලන්න. ලෑස්ති වෙනොත් මේක වෙන වැඩ කර කර බෑ. හොඳද? හැමෝම මාත් එක්කම මේකට ලෑස්ති වෙලා ඉන්න ඕන. හරි. නොගැලපෙන රෝද පාඩම නොගැලපෙන
රෝද පාලි දිනකට මේ කතන්දරයක් නේද? ඔන්න ඉස්සර කාලේ හංගින්ද මැස්සෙකුයි ගෙම්බෙකුයි ඉතෑවෙකුයි කුකුලෙකුයි ගස්කොටයක් උඩ ගෙයක් හදාගෙන උන්නා. ඔව් දැන් ওই පෑන් පෑන්සල් පැත්තකින් තියලා කතාවට අහගෙන ඉන්න මේ දැන් මම කියන දේට අහගෙන ඉන්න ඕන නේද? ඒ වගේ වාර පොඩ්ඩක් කියවන්නත් පුළුවන් ඔය අතර. ඉතින් කියවන්නේ මැස්සගේ නම රුන් රුන් පුංචා. ආ මැස්සගේ නම මොකද පුතේ රුන් රුන් පුංචා. ඇයි රුන් රුන් පුංචා කියන්නේ ආ? අර ඔයා යන සද්දේ රුන් රුන් කියන්නේ නේද? ඒක නිසා යාට රුන් රුන් පුංචා කියලා නම දාරති. ගෙම්බගේ නම බක බක ඔව් ගෙම්බා බක බක ගාන නිසා ගෙම්බගේ නම මොකද්ද? බක බක අප්පුහාම. එයා බක බක ගන්න. කවුරුත් මේ ඉරියඳින් යන එපා. මේ ටච් කරලා යන්න එපා. ඉත්තෑ වගේ නම ඉදි කටු මුදියන්සේ. ආ ඉත්තෑ වගේ ඉදි කටු වගේ තියෙනවනේ යාළුවෝ පිටේ. නේද? කටු තියෙනවනේ. ඒක නිසා යා ඉදි කටු මුදියන්සේ කියලා නම දාලා. කුකුලගේ නම හඬලන රාල. කුකුල කවුද? හඬලන රාල. එයා උදේ පාන්දර අපව අවදි කරන්න. නෑ. කවුද කියන්නේ පුදුමන ලා. ඒක තමයි මේ එහෙනම් මම අයින් කරනවා පන්තියෙන් පාකින් වැඩ කරොත් හයි දවසක් දා ඔන්න මේ හතර දෙනා කැලෑවක් මැදින් ගමනක් ගියා නේද කැලෑවක් මැදින් ගමනක් ගියා දැන් ඔයාලා මේ අඳින ඒවා අනිත් එකක් පේනවා හොඳේ මටත් පේනවා නමක් වැටෙනවා නම වැටෙනවා අඳින අයගේ එහෙනම් මම පන්තියෙන් අයින් කරගන්නවා හරි මේ මං කියන්නේ නෙපානි සමහරව ටච් මේ ෆෝන් එක ටච් කරනකොට ඒක ඇදෙනවා ඒක නිසා ඔයාලා මුකුත් කරන්න යන්න එපා මම තමයි මේ එහෙම වෙන කරන්නේ ඔය ඔයාලට බෑ හරි හතු මල් ගෙඩි දර જાති එකතු කරන්න අමකටද කැලෑමකින් ගමනක් ගියේ හතු දර වගේ දේවල් එකතු කරන්න සොන්රෝ පෙන්චා යාළුවෝ තුන්දෙනාගේ ඔළුව උඩින් පියාසර කෙරුවා අයියා මේ කවුද රොන්රෝ පෙන්චා කියන්නේ මැස්සයි එයා මේ යාළුවන්ගේ ඔළුව උඩින් පියාසර කරගෙන ගියා හරි අර ඉන්නවනේ ඉතින් ඔහොම ගිහිල්ලා ගිහින් ගිහින් මේ හතර දෙනා ගස්කොලන් නැති පාළු පිට්ටනියකට ආවා. ඔව් ගස්කොලන් මොනවද තමයි පාළු පිට්ටනියකට එනවා. පිට්ටෙන් පාළු පාළු නේ. එතන පුංචි කරත්තය. ආ එතන මොකක්ද කියන්නේ තිබුණේ පුංචි කරත්තය. කරත්තේ සවි කරලා තිබුණේ එකට එක නොගැලපෙන රෝද ගැලපෙන රෝද නෙවෙයි නොගැලපෙන රෝද. පළමුවේ රෝදේ බොහොම කුඩා එකක්. දෙවෙනි රෝදේ තරමක් ලොකුයි. තුන්වෙනි රෝදේ ඊට ලොකුයි. හතරවෙනි රෝදේ මහා විශාලයි. දැන් සාමාන්‍ය වාහන වලට සවි කරලා තියෙන්නේ සමාන රෝද නෙවෙයිද? ලොකු පොඩි නෑනේ හැම රෝදයක්ම සමානයි. එතකොට තමයි ඒ ගමන යන්න පුළුවන් වෙන්නේ. ඒත් හැබැයි මේ කරත්තර සවි කරලා තිබුණේ එකක් පොඩි අනිත් එක ලොකුයි අනිත් එක ඊටත් පොඩි සමහර එකක් ලොකුම ලොකුයි නේද එතකොට යන්න පුළුවන්ද බෑ ගමන එතකොට අපිට පාර යන්න බැරි වෙනවා නේද එක එක රෝද එක එක විදිහට කරකැවෙන එතකොට හරියන්නේ හොඳයි යාළුවෝ පුදුම වුණා දැන් මේ කරත් දිහා බලාගෙන ඉන්නකොට ළඟ තිබුණ පඳුර කීන හාරෙ කියලා තාවන හාරෙ තාවෙන්න එයාත් කරත් දිහා බලලා මිනා වුණා හාවගේ නම පිනුම් හාමි පිනුමාමි කියලා නම දාන්න ඇත්තේ එයා මේ ටිකක් උඩින් පණිනවනේ ආව නේද ඒක නිසා පිනුමාමි හරි ඔන්න එයා ප්‍රශ්නයක් අහන මේ කරත්තේ ඔයාගේද කියලා යාළුවෝ හතර දෙනා පිනුමාමිගෙන් ඇහුවා පිනුමාමි මොකද කිව්වේ නෑ ඒක වලස්මාමිගේ කරත්තේ හා කැලේ ඉන්නවනේ වලස්මා නේද අනිත් එයාගේ කරත්තේ වලස්මාමි ඔය කරත්තේ හදන්න බොහොම මහන්සි වුණා මහන්සි ගත්තා ඒත් එයාට ඒක හදලා ඉවර කරන්න බැරි වුණා කියලා පිනුමාමි කිව්වා අපි රුමාම වල ඉස්තරේ දානවා දැන් මේ කරත්තේ ගැන නේද එයා කියනවා මේක පිටු මේ වලස්සාමේ හදන්න මහන්සි ගත්තා නමුත් බැරි වුණා ඒක නිසා අත්හැරලා දාලා ගියා නේද ඒකයි ඔය කැලෑවේ පාළු පිටේ මේ කරත්තේ කොයි විදිහට තියෙන්නේ මේ කරත්තේ වැඩක් ගන්න පුළුවන් ඒක හින්දා අපි මේක ගෙදර ගෙනියමු ඉත්තෑ හාමි කිව්වා ඔන්න දැන් මේ කරත්තේ අයිතිකාරයේ හිටියට එයා ඒක අත්හැරලා දාන්න තියෙන නේද එයාට එපා වෙලා ඒක ආතල් දාලා තියෙනවා. දැන් මේ හතර දෙනා කල්පනා කරනවා මොකද්ද? මේ කරත්තේ වැඩක් ගන්න. කවුද මුලින්ම යෝජනාව ගේන්නේ? ඉත්තේ හාමි තමයි එහෙම කියන්නේ. හොඳයි හොඳයි කියලා එයා දහතර අනිත් යාළුවෝ තුන් දෙනාම කැමති වුණා. හතර දෙනාම එකතු වෙලා කරත්තේ තල්ලු කරන්න පටන් ගත්තා.
ප්‍රවද එකට එක ගැලපෙන්නේ නැති හින්දා අපරත්තේ පොඩ්ඩක්වත් හැලුණේ නැහැ. කල් කළාට මොකද පාර පුරා ගස් මුල් වල හැපිලා කරත්තේ ඒ මේ අත පෙරළුණා මිස ඉදිරියට ගියේ නැහැ. අනේ දැන් අර නොගැලපෙන රෝද තිබෙන නිසා නේද පුතේ? කරත්තේ ඉස්සරහට ගියේ නැහැ. එහෙට යනවා මෙහෙට යනවා මේ ගස් වල හැපෙනවා නේ. කොහොමවත් ගෙනියන්න බැහැ. බලාගෙන හිටිය පිරුම් හාමි හිනා වුණා දැන් මේ හතර දිනාගේ වැඩ දැකලා නේද මේක ගෙනියන්න බෑනේ එහෙට යනවා පිරුම්හාමිලි තින් හරි හිනා එහෙම කට්ටිය ඉන්නවනේ නේද අනිත් අය උත්සාහ කරනවා ලස්සනට අකුරු ලියන්න ඔය කවුරුන් හරි පැත්තකට වෙලා ඉඳන් ඒ උත්සාහයේ දිහා බලලා හිනා වෙනවා ඒ වරදින කොට හිනා වෙන කට්ටිය ඉන්නවනේ ඕන තරම් නේද ඔයාලේ පන්ති ඉස්කෝලේ ඉති වරදින කොට හිනා වෙන සමහර ඒ වුණාට මේ යාළුවෝ හතර දෙනා නම් ඒ හිනාව ඉතර ගණන් ගත්තේ නෑ නේද ඒක එක්තර හොඳ එකක් නෙවෙයි නේ වරදිනකොට hina වෙන එක. එහෙම කට්ටි ඉන්න උපුතේ නේද? අපේ ගමෙත් ඉන්නවා. රටෙත් ඉන්නවා. නේද? වැරදිනකොට hina වෙන කට්ටි. ඒ කට්ටියට කරන්න පුළුවන් ඒ hina වෙන එක විතරයි. නේ? ඒක හොඳ දෙයක් අපිට. නේද? මේ පාඩමේ තියෙන්නේ. ඉතින් මේ දැන් ඕන්න ඉදිකට මුදියන්සි කිව්වා. දැන් හැමෝටම හොඳටම මහන්සි. පිරුමාමි හති වැටෙන තුරු ගිනා වුණා. ඉතින් දැන් ඉදිකට කුඩියන්සේ කිව්වා අපි මේ එක එක රෝදේ ගෙදර ගෙනියමු කියලා. හරත් ගෙනියන්න බෑ එක එක රෝද ගෙනියන්න. හතර දිනාම කැමති වෙලා මොන දැන් රෝද ගැලෙන්නේ. කුඩු රූප ඇයිදා කුඩාම රෝදේ ගත්තා. ඉදිකට කුඩියන්සේ ඊළඟට ලොකු එක ගත්තා. බක බක අප්පුහාමි ඒ කියන්නේ ගෙම්බා තරමක් විශාල රෝදේ ගත්තා. හඳලන රාල කුකුල තමයි ලොකුම රෝදේ ගෙදර අරගෙන ගියේ. මේගොල්ලෝ හරි කුරුම මිනිස්සු. ඔන්න දැන් පිරුමහාම් දැන් මෙන්න මෙහෙම හිතනවා. මේගොල්ලෝ නම් මහා පුදුම මිනිස්සු. එකට එක ගැලපෙන්නේ නැති රෝද ගෙදර ගෙනියනවා කියලා පිරුමහාම් කිව්වා. නේද? එයාට දැන් ටිකක් මේ මහා මෝඩයෝ කියලා හිතුවේ. නේද? එහෙම හිතලා ඉන්නවනේ නේද? හරි. ඔන්න දැන් රූම් පැත්තේ ඉදිකට මුදියන්තේ බබමගක් වුණා මේ හදලා දාලා හතර දින රෝද ගෙදර ගෙනාවා. බෞද්ධවලින් වැඩක් ගන්නේ කොහමදයි කියලා හතර දිනාම කල්පනා කරන්න පටන් ගත්තා. ඉතින් පුතේ අපි දැන් වැඩක් කරන්න කලින් හොඳ පුරුද්දක් තමයි කල්පනා කරන එක. දැන් අපි හිතමු ඔයාලා මම දැන් චිත්‍රයක් අඳින්න දෙනවා. එහෙම නැත්නම් නිර්මාණයක් කරන්න දෙනවා. ඔයාලේ ගුරුතුමිය ඉස්කෝලේ මොන හරි වැඩක් කරන්න දෙනවා. නිර්මාණයක් හරි ක්‍රියාකාරකමක් හරි නේද? ඉතින් ඒක කරන්න කලින් ඔයාලා මොකද කරන්න ඕනේ? කල්පනා කරන්න නේද කල්පනා කරන්න නම් මේ කොහොමද කරන්නේ ඒ කියන්නේ හිතන්න ඕනේ මේ හිතනවා නම් හැමෝටම මෙහෙම හිතන්න බෑ නේද ඒක ඉදින් ටිකක් හොඳ හොඳට විදහාස තියෙන්න ඕනේ හිතන්නේ සෙල්ලම් කර කර හිතන්න පුළුවන්ද බෑ නේද කෑම කකා ඔව් ටිකක් අමාරු නේද ටීවී බල බල හිතන්න පුළුවන්ද ඔව් බෑ ඒ වගේම හිතන ටිකක් අමාරු ඒක නිසා ටිකක් නිදහසේ පොත් මේසේ ගාව වාඩි වෙලා ඉස්සම් පොතුවක වාඩි වෙලා කල්පනා කරමු මේ කොහොමද කරන්නේ දැන් මේ හතර දෙනත් එහෙම කරන කල්පනා කරා මේක අපි කොහොමද කරන්නේ නේද කල්පනා කරන්න පටන් ගන්න මම දන්නවා වැඩක් ගන්න හැටි ඔන්න දැන් රූම් පැන්තෝ මුලින්ම කිව්වේ මං දන්නවා වැඩක් ගන්න එයා ඉතාලම කුඩා රෝදේ නූල් කටින යන්ත්‍රයක් හදාගත්තා නූල් කටින යන්ත්‍රයක් හදාගත්ත එයා අර පොඩි මරෝදේ නේද නූල් වලින් රෙදි මහන නූල් කටින වෙන්නේ ඒක අපුතේ නේද මේක තින්තුර වල තෙල පොතේ තියෙනවා ඒක බලන්න පුතා නූල් වලින් රෙදි මහන යන්ත්‍රයක් හොඳයි නේ නෑ මගේ පෙර පොතේ නෑ ආ පෙර පොතේ නැද්ද චූටි තින්තුරක් ඇති බලන්න ඉන්දිකාට මුදියන්සේ මොකද කරේ යාගෙන රෝදයට දී පටි දෙකක් පරිතරලා තනි රෝදේ අක්කරත්වයක් හදාගත්තා අනේ ඔයාලට පුළුවන් නේ අක්කරත්වයක් හදාගන්න නේ
සනිරෝධේ හරි රෝධ දෙකේ හරි රෝධ තුනේ පහේ හරි නේද? ඒ විදිහට අක්ෂරත්වයක් හදාගන්න. හරි. ඒ කියන්නේ තල්ලු කරගෙන යන කරත්වයක්. බකබකක් වුණාම මොකද කරේ? රෝධේ ලිඳට උඩින් සවි කරලා ලේසියෙම වතුර දීලා පටන් ගත්තා. රෝධේ සවි කරලා ලිඳට උඩින් සවි කරලා කප්පියක් වගේ නේද? කප්පියක් වාලා දැකලා තියෙනවද? මේ අර ලිඳකින් වතුර දින්න ලේසි වෙන කප්පි ආන්නේ වගේ එකක් හදාගන්න. ඊට පස්සේ කවුද ඉතුරු රෝධේ ලොකුම රෝධය? හඬගෙන කාලානේ ගෙනල්. එයා වේගයෙන් ගලාගෙන යන දියපාරකට රෝධේ සවි කරලා ජල බලයෙන් වැඩ කරන මෝලක් හදාගන්න. ජල බලයෙන් වැඩ කරන මෝලක්. ලොකු මෝලක්. ඒක වතුරෙන් තමයි වැඩ කරන්නේ. වතුර වැටෙනකොට රෝධි කරකැවි. රෝධි කරකැවෙනකොට අර මෝලේ තියෙන දේවල් කරකැවෙන. එතකොට ඒකෙන් යමක් හදාගන්න පුළුවන්. හරි, එහෙනම් දැන් අපරදිනාම රෝධ වලින් වැඩ ගන්න පුළුවන් වුණා. ටොන් ටොන් පැංචයිටි මොකද කරේ? නූල් ලැබරුවා. බකබක අතුනා මි ලිඳෙන් වතුර ගෙනහැරලා එළවලු කොටුවට දැම්මා. ඉදිකටු කුඩියන්සේ අර කරත්තේ තරගෙන ගිහිල්ලා පළතුරු දර කඩාගෙන ඒවා කරත්තේ පටවගෙන ආවා. හඬලන රාලයාගේ මෝලේ පිටි ඇඹරුවා. පිටි පිටි නේද? දැන් හාල් වලින් පිටි ගන්න නම් කොටන්න එපා නේ. හාල් කොටන තැනකට ගිහිල්ලා අර යන්ත්‍රයක දාලා කොටනවා. එතකොට තමයි පිටි එන්නේ. ඉතින් අන්න ඒ වගේ පිටි ගන්න නේද? එක එක ඇට වර්ග වලින් පිටි ගන්න පටන් ගන්නවා. යාළුව හතර දෙනාගේ ඔන්න දැන් කොහොම කාලයක් ගියද? එක දවසකට පස්සේ තුසේ පිනෝමහාමි අර හිනාවු පිනෝමහාමි ආව මේකට ගෙදර. මේ යාළුව හතර දෙනා බලන්න. ඉතින් පිනෝමහාමි දැකලා බොහොම සන්තෝෂ වුණා. රුන් රුන් පැංචා පිනෝමහාමිට අත්මේ ස්කූටම ගොතල දුන්න. දැන් යාගාවනේ අර ඩෝර් කටින යාන්ත්‍රයේ තියෙන. එයා අත්මේ ස්කූටම ගොතල දුන්න පිනෝමහාමි. බකබක අත්මහාමි ලොකු කැරක්ටරයක් දුන්න එයාගේ එළවලු කොටුවේ. මුදිකට මුදියන්තේ ඇපල් ගෙඩියක් දුන්න මේ එයා කරත්තේ කැලේට ගෙනහිල්ලා බඩු පටවගෙන එනවනේ නේද? පළතුරු එළවලු එන. ඒකේ ඇපල් ගෙඩියක් දුන්න. හඬරන රාල රස කැවිලි පාන් ගෙඩියුයි දුන්න. එයාගේ පිටි මෝලේ පිටි අරගෙන රස කැවිලි හදන්නේ පාන් හදන්නේ. ඉතින් ඒ දෙක දුන්න. එදා රෝද ගිනිනකොට හිනා වෙච්ච නිසා පිරුමහාමිට ලැජ්ජා හිතුණා. ආ දැන් පිරුමහාමේ මොන වැඩේ බලන්න. ලැජ්ජ වුණා. දැන් මේ කට්ටිය දියුණු වෙලානේ. මේ හතර දෙනා දැන් හොඳට කැලේ ඇතුළේ වුණාට දියුණු වෙලා. ඒ අය දැන් එක එක වැඩ නේද? මොනවාරි වැඩක් කරන මොනවාරි දෙයක් එකට දැන් හදනවා. නේද? ඒව විකුණලා සල්ලි ගන්නවා. නේ? ඉතින් දැන් පිරුමහාමි තාම අනුත හිනා වෙදී යන නේද? එතකොට යාට උන ලැජ්ජ හිතන දැන්. හොඳ වැඩින්නේ. මට සමා වෙන්න රෝද එකට එක ගැලපෙනන ඒවා නොඋනත් ඒවා පාවිච්චි කරන හැටි දන්නා ඉන්නවා නම් වැඩ ගන්න පුළුවන් විදිය දැන් මට තේරෙනවා කියලා පිරුම්හාමි කිව්වා. ඕන දැන් පිරුම්හාමිට තේරුණා ඕනම අහකට දාපු දෙයකින් නේද වැඩකට නැති දෙයකින් පුතේ ඒවා පාවිච්චි කරන විදිය දන්නවා නම් අපිට වැඩක් ගන්න පුළුවන්. ඒක තමයි මේ කතාවෙන් දෙන ආදර්ශය අපිට. නේ? වැඩකට නැති දෙයක් කියලා අපි අහ. මේ විසිකලා ඒ දේවල් වලින් ප්‍රයෝජන ගන්න පුළුවන් කියන එක. හැබැයි ඉතින් ඒක ටිකක් මොලේ තියෙන්න ඕන. නේද? කල්පනා කරන්න පුළුවන් වෙන්න ඕන. මේවෙන් කොහොමද වැඩ ගන්න? මේකෙන් කොහොමද වැඩ ගන්න? ඉතින් මේ කතන්දරය මේ ඕ මේක පුතේ නිකම්ම ලංකාවේ කතන්දරයක් නේ. අඳුම අඳුම මේ හොඳයි. බෝඩ් එකට ආයි මන්. ආ හොඳයි. දැන් ඉතින් මේ පාඩමෙන් අපිට ගන්න පුළුවන් ආදර්ශය නේද? මොලේ තියනවා නම් නැත්නම් කල්පනා කරන්න ශක්තිය තියනවා නම් ඕනම දෙයකින් අපිට වැඩක් ගන්න පුළුවන්. නේද? ඒකින් අපිට දියුණු වෙන්න පුළුවන්. ඔයාට දැන් එක හොඳ ආදර්ශයක් මේ කතාව. ඉතින් අපි සමහර විට කතාබුරු ලියනවා අපි තාම සමහර විට ගණිතය තේරෙන්නේ නැතුව ඇති. සිංහල තේරෙන්නේ නැතුව ඇති. ඒ වුණත් ඉතින් නේද? කල්පනා කරනකොට මම මේක කොහොමද මේවා හදාගන්නේ? නේ? මම කොහොමද ලස්සන අකුරු ලියන්නේ? කල්පනා කරනවා.
කල්පනා කරන එක විතරයි මගක් පෑදෙන්නේ නැත්තම් පෑදෙන්නේ නැහැ නේද මගක් ඒ කියන්නේ ක්‍රමයක් අහුවෙන්නේ කල්පනා කරන එක විතරයි දැන් මේ හතර දෙනා කල්පනා කරපු නිසානේ ඒ වැරදි ටික කරගන්න පුළුවන් උනේ නේද පිනෝමහාමි වගේ hina hina නම් අපිට මුකුත් කරන්න බැහැ ඒ නිසා hina වෙනවට වඩා හොඳයි නේද කල්පනා කරලා ජීවිතය ජය ගන්න එක ඉතින් ඒක තමයි පුතේ මේ පාඩමේදී අපිට ඉගෙන ගන්න වෙන්නේ හොඳයි ඔයාලා මාතිකාව ලියා ගන්න क्लास सीआर को तक गाना होने सिंगल वाले का बाय पाले नहीं मिलियां ना पाले नहीं पीटू मिलियां मार्क्स का नॉवेल पे नो मेरे माँ वैल्टी का खाता ले वाना आधा आलू सिंग आप वो लामा ही माता मैसेज जा के वाना आरणे वैडे ये वान नहीं है होने नेता मर माता कोई नहीं मामा दान नहीं का उधर क्या इतना बड़ा मामा ये අපිට මොන මේ මට මේ වීඩියෝ එක නෑ බලන්න මට මේක එවන්න එහෙම මම සමහර ඒවා ගෲප් එකකට දානවා සමහර ඒවා කෙලිම වාර දා එහෙම කරන්න හරි ඩොගල පෙන් රෝද ලියා ගත්තනේ ආ පාරක් තාස්නේ අයි වක් කතියුනේ යාකෝ මෙම කතාවේ අපට මෙම කතාවෙන් අපට ගත හැකි සපේල් මෙම කතාවෙන් අපට ගත හැකි ආදර්ශය කුමක් සපේල් රෝද ඉක්මන් කරලා යන අපේ වෙලාව ඉවර වෙගෙන ඉන්නේ සිංහල වෙලාව ආයි මන් මිනිත්තු දෙකකින් මම ඔයාලට වෙන ලින්ක් එකක් දානවා හොඳේ එතකොට අපි පරිසරේ පාඩමට එන්න වෙනම එකක් දාන්න හොඳද මේකෙන් අපි අයින් වෙලා අලුත් එකක් දාන්න විනාඩි 2ක 3ක විවේකයක් දෙන්න විනාඩි 3ක විවේකයක් ඒක चित्रेट नग කතන්දරයේ සිද්ගත අවස්ථාවක් චිත්‍රයක නගන චිත්‍රයක් හඳුන්වනවා මේ පාඩමේ සම්පූර්ණ ටියුට් එකක් ඔයාලට ලැබෙනවා මුළු පාඩමම තියෙන ප්‍රශ්න තියෙනවා යා කරන්න තියෙනවා ඉහි අඳින්න තියෙනවා හරි වැරදි දාන්න තියෙනවා ඒ ටික වෙනම තියෙනවා හැබැයි මම මේ ඒ දෙකට ඒ ටියුට් එකට අමතරව තමයි මේ ප්‍රශ්න දෙක දුන්නේ හරිද ඒකයි අර ටික ටියුට් එකේ ඔයාලා කරන්න හරි ඒක ඔයාලා ලැබෙවි ටියුට් එක හොඳයි කඩන මේ ප්‍රශ්න එක ලියන්න අපි ඉක්මන් කරා හරි සේ පළමු ප්‍රශ්නයට නම් උත්තරේ දැන් ලියන්න පුළුවන් පිළිතුර දැන් ලියන්න පුළුවන් දැන් ලියන්න ඒක පළවෙනි එකට පිළිතුර දැන් ලියන්න හරි සේ ආ මොකද දෙවියනේ පළවෙනි එකට පිළිතුර
सर मैं ले हुए हिती में हाँ मैं इधर वाला दिख रही है नोट सर उस सावन तक अमीन जाएगा नहीं मैं हाँ वेरी गुड උත්සාහවන්ත කමින් ජය ගැනීම හරි තවත් කල්පනා කරන්න ඉවත දමන දේවල් වලින් ඉවත දමන නිරන්තරයෙන් ඉවත දමන දේවල් වලින් ප්‍රයෝජන ගැනීම right හොඳයි එහෙනම් සිංහල පාඩම අපි මෙතනින් අවසන් වෙනවා හරියටම මිනිත්තු 3කින් ඔයාලා නැවත පන්තියට සම්බන්ධ වෙන්න ඕන පරිසරය පාඩමක් එක්ක හොඳේ right අපි දැන් මෙතනින් අයින් වෙනවා හොඳේ පාඩමෙන් අයින් වෙනවා